Hello ළමයි. Within few years, තව අවුරුදු කිහිපයකින් knowledge won't be an issue. Now also it's the same. I had a small issue with my laptop, so I used AI and it gave me step by step solutions what to do. I upload the next screenshot, then it gives once again what to do. මම screenshot එකක් දානවා, එයා කියන එක ආයෙ කරලා ආයෙ screenshot එකක් දානවා. So knowledge won't be an issue. ඉස්සරහට knowledge එක ප්‍රශ්නයක් වෙන්නේ නෑ. හරි. ඒ හින්දා ඔයගොල්ලෝ කරන ජොබ් එකත් හොඳ තැනකට හොඳ ස්ටේබල් වෙන්න නම් දැන් මේ ඉඳන් පුරුදු වෙන්න තියෙන ගැප්ස් අයිඩෙන්ටිෆයි කරගන්න. සොසයිටි එකේ ගෙදර ඔයගොල්ලන්ට පොඩි පොඩි ගැප්ස් අහු වෙනවනේ. ඒ කියන්නේ මොන හරි ප්‍රශ්නයක් වෙන දේවල්. ඒකට සොලියුෂන්ස් හොයන්න පුරුදු වෙන්න. මේ එක්සැම්පල් එක බලන්න, මේ ෂාක් ටැන්ක් කියන ප්‍රෝග්‍රෑම් එකේ මේ පොඩි ළමයා, ඔය කොළ පාට බ්ලවුස් එකක් ඇඳන් ඉන්න ළමයා, එයාගේ නංගි පොඩි එක්කෙනා හැන්දෙන් කනකොට එයාට තුවාල වෙයි කියලා හිතලා සිලිකන් වගේ වලින් හැන්දක් හදලා තියෙනවා. රොස් පාට තියෙන ඒක. අන්න දැක්කද? ඩේලි ලයිෆ් එකේ අපිට පේන කරන දේවල්. ඔයගොල්ලෝ දැන් මේ ඉඳන් සමහර ප්‍රොඩක්ට් එකක් හදන්න බැරි වෙයි. හැබැයි පේන දේවල් අයිඩෙන්ටිෆයි කරගන්න පුරුදු වෙන්න, ඒ වලින් දෙයක් ගොඩනගන්න පුරුදු වෙන්න. හිතන්න, හොයන්න. හරි. එතකොට ඔය අනවශ්‍ය දේවල් වලට වැය කරන කාලේ ගේම් ගහන්න අනම් මනම් ඔක්කොම අඩු වෙනවා. ඔය දේවල් වලට ඔළුව යොදපුවම. එතකොට පේරන්ට්ස්ලා උදව් වෙන්න ඕන ළමයින්ට හැම එකටම එපා කියන්න එපා. මොකද ඔයා ඔය වගේ ක්‍රිටිකල් තින්කින් එකක් හදාගෙන එළියට ආවොත් ඔයා ඒ නමයක් දාන්න නැතුව ඒ පහක් දැම්මත් ප්‍රශ්නයක් නැහැ. මොකද ඉස්සරහට ඔයාගේ රිසල්ට් එක විතරකින් ඔයාට ජොබ් එකක් ගන්න බැරි වෙනවා. සර්වයිව් වෙන්න බැරි වෙනවා. අනිත් එක ඔයා කැම්පස් ගියාම එතකොට one day when you enter the campus you want to go with such a problem. ඔයා මේ වගේ ප්‍රොබ්ලම් එකක් අරන් තමයි කැම්පස් එකට යන්න ඕනේ. ඒ කියන්නේ ඔයා සොසයිටි එකේ තියෙන කමියුනිටි එකේ තියෙන ප්‍රශ්නයක් අරන් යන්න ඕනේ කැම්පස් එකට. ගිහිල්ලා ඔයා අවුරුදු 4 කරන්න ඕන ඒකට සොලියුෂන් එක හොයන එක. එතකොට ඔයා කැම්පස් එක ඉවරලා එළියට එද්දි ඔයා ඒ සොසයිටි එකේ ප්‍රශ්නෙට උත්තරයක් හොයාගෙන එන්නේ. ඒ උත්තරේ ඔයාට ප්‍රොඩක්ට් එකක් නම් ඔයාට කෙලින්ම සෙල් කරන්න පුළුවන්. අවුරුදු 4 තියෙන ඔයාට ඒවා ඉගෙන ගන්න. දැන් ඉංජිනේරින් ඩිග්‍රී එකක් ගත්තොත් එහෙම ඔයා හිතන්න මොන හරි ප්‍රොබ්ලම් එකක් අයිඩෙන්ටිෆයි කරන් යනවා නම් ඒකේ ඩිසයිනින් හැම එකම තියෙනවා. ඔයා ඒ කරන රියල් ඩිග්‍රී එකේ ප්‍රොජෙක්ට් එකත් ඔයා අර ඇත්ත ඕනම කරන ප්‍රොජෙක්ට් එක කරා නම් if you do the same project then you can earn at the same time and it will be help for the community. හරි. So it won't be only the knowledge hereafter. The practical, the way how you think, it will matter a lot. How you do the work, it will matter a lot. So be practical, think critical. Okay.